මේ මැෂින් එකේ තමයි මේක දාලා කියවන්නේ. මේකේ මේ රීල් වල තියෙන්නේ තෝම්බු සහ පත්තර. තෝම්බු විශේෂයෙන්ම පත්තර තමයි ගොඩක්ම තියෙන්නේ. ඒක අනුව තෝම්බු තියෙනවා. 1835 ඉඳන් මේ වෙනකම්ම පත්තර මේ මයික්‍රෝෆිල්ම් කරලා තියෙනවා. දැන් අලුතෙන් එන පත්තරත් කරගෙන යනවා. දෙවෙනි මාසේ 21 වෙනිදා ඉඳන් 1949 දෙවෙනි මාසේ 21 එහෙම පත්තර තියෙනවා. ඉතින් සමහර පත්තරේ ප්‍රමාණය අනුව වෙනස්. පොඩි වෙනවා. පත්තර දැන් මේ වගේ පත්තර දෙක තුනක් එනවා. මෙන්න මේ විදිහට තමයි මේක පේන්නේ. දැන් මේකේ ස්ලෝ බලන්න පුළුවන්. මේ බලන විදිය අපි මෙතන බලනවා නැත්තම් බලන්න දැන් අපි මේ ජනවාරි මාසේ යන්නේ අපිට මාර්තු අප්‍රේල් වගේ වුණා ටක් ගාලා අපි මෙතන ගිහිල්ලා ඒ මාසේ මේවා කරගන්නවා. ආපස්සට ගන්න මේ මෙතන. දැන් මේකෙන් ගන්න ඒවා ගොඩක් දුරට මේක ඊමේල් කරලා හරි පෙන් එකකට ෆොටෝ කොපි ඒ වගේ ඕනම විද්‍යුත් නාදිකෙන් හරි මොන විදියකින් ගන්න පුළුවන් අපෙන් ඒවා ඉතින් PRO එකට ගිහලා අපි ෆෝමැට් එකක් තියෙන එක පුරවලා දුන්නාම ඒ පිටපත ගන්න පුළුවන්..